Lighting Up Sri Lanka කියන වැඩසටහනට අද දින මෙවැනි පුදබිමක ඒ සඳහා සහභාගී වීමට ලැබීමම භාග්‍යයක්. Lighting Up Sri Lanka කියන අපේ වැඩසටහන අපි බලාපොරොත්තු වෙන්නේ හැම පල්ලියක, පන්සලක, හැම පූජනීය ස්ථානයකම ආලෝකමත් කරන එක. Let us all light up Sri Lanka, an initiative that we all play a part. මේ කැලණිය රජමහා විහාරයේ ලොකු දෙයක් වෙනවා. ඇත්තටම මේ රතු ඉර පුවත්පත මගින් අනුග්‍රහය දක්වලා ලොකු කර්තව්‍යයක් කරනවා, අපේ රටට ලොකු සේවයක් කරනවා. කැලණි පුද බිම අඳුරෙන් තියෙන එක ආලෝකමත් වෙනවනේ. ඉතින් ඒ වගේ ඔබතුමාලගේ මේ පුවත්පතත් ඒ වගේ මේ රටේ ආලෝකමත් පුවත්පතක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. රතු ඉර පත්තරේ ගොඩාක්ම වැදගත් විහාරයට ලයිට් එහෙම ලබා දීලා තියෙනවා. තවත් මේ වගේ වැඩසටහන් මේ පූජා භූමි වලට වැඩි වැඩියෙන් ලැබෙන්නේ කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මෙවැනි පින්කම් කටයුතු සිදු කිරීමේදී සියලුම කාර්ය මණ්ඩලයට දීර්ඝායුෂ ලැබේවා කියලා ආශිර්වාද කරනවා. සූර්ය පැනල් මගින් ක්‍රියාත්මක වෙන විදියට මේක නිර්මාණය කරලා තියෙනවා. එයාලට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා.